පුළුන් වගේ soft එකට ඒ වගේම ගොඩාක් රසට බටර් කේක් කෑල්ලක් කන්න කවුරුත් කැමතියි. ඉතින් ඒ වුණාට බටර් කේක් එක හරියටම හදාගන්න විදිය ගොඩක් අයට ගැටලු තියෙනවා. ඉතින් මේවේ පුංචි අත්වැරදීම් හින්දා අපිට කේක් එක හරියට හදාගන්න බැරුව යනවා. බටර් කේක් අපි කඩේ මිලදී ගන්න ගියහම දැන් ගොඩාක් මිල අධිකයි. පවතින අමුද්‍රව්‍ය මිලත් එක්ක බටර් කේක් කිලෝ එකක ගණන් ගොඩක් මිල ඉහළ ගිහිල්ලා තියෙනවා. ඉතින් අද ඔයාලට මම බටර් කේක් එක හරියටම හදාගන්න රහස් ටිකත් එක්කම බටර් කේක් එකක් හරියටම හදාගන්න විදිය කියලා දෙනවා. ඉතින් ඔයාලට oven එකක් තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. oven තියෙන අයට හදාගන්න විදියත් කියලා දෙනවා. ඒ වගේම oven නැති අයට හදාගන්න විදියත් කියලා දෙනවා. ඒ හදන්නේ ලිපේ. ඉතින් එකම කේක් මිශ්‍රණය දෙකට බෙදලා මම ඔයාලට හරිම පැහැදිලිව සරලව කියලා දෙනවා. දෙවිදියටම හදාගන්න විදිය. ඉතින් රැඳිලා ඉන්න මේ මගේ කුසලා සිම්පල් YouTube channel එක ඔයාලා ආදරෙන් පිළිගන්නවා ආයිබෝන් කියලා. ඉතින් කේක් ගත්තාම මූලිකම කේක් එක තමයි බටර් කේක් එක කියන්නේ. අපිට වෙනත් කේක් වර්ග හදන්න වගේම ඕනම කෙනෙකුට කන්නත් කැමති කේක් එක තමයි බටර් කේක් එක. ඒ වගේම ඔයා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න කියලා මම ආරාධනය කරනවා. එතකොට ඔයාලට මේකේ තියෙන සියලුම දේවල් දැනගන්න පුළුවන්. ඉතින් අදහසක් ලියන්න, ගැටලු ඉදිරිපත් කරන්න, ඒ වගේම like එකක් දාන්න, යාළුවන්ට බලන්න, Facebook වල වගේ share කරන්න. අපි බලමු දැන් මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් බටර් කේක් කිලෝ එකක ප්‍රමාණයට තමයි අද මම මේ ද්‍රව්‍ය අරන් තියෙන්නේ. පාන් පිටි ග්‍රෑම් 250යි. මෙතන තියෙන්නේ බටර් ග්‍රෑම් 250යි. එක්ස්ට්‍රා මාගරින් එහෙම ගන්න පුළුවන් ඔයාලට බටර් නැත්තම්. ඒ වගේම සාමාන්‍ය ප්‍රමාණය බිත්තර 5ක් ඕන වෙනවා. ලොකු ඒවා නම් 4ක් ඇති. ගොඩක් ලොකු ඒවා නම්. ඒ වගේම සීනි ග්‍රෑම් 250යි. මෙතන තියෙනවා කිරි. ඔයාලට පිටි කිරි ගන්නත් පුළුවන්. ගොඩක් හොඳයි ෆ්‍රෙෂ් මිල්ක්. මේ කෝප්පෙන් භාගයක් මම අරන් තියෙනවා. මෙතන තියෙනවා බේකින් සෝඩා, වැනිලා. අපි ඒවා දානකොට බලමු. මෙතන තියෙනවා ලුණු, තේ හැඳි කාලක්. ඉතින් මේ ටික අනිවාර්යෙන් අවශ්‍යයි. ඉතින් මගේ අත්දැකීමුත් එක්ක රසටම කේක් එක හදන විදිහ තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඔයාලා මේක හදලා කමෙන්ට් එකක් දාන්න. හොඳටම එනවා බය නැතුව මම මේක ඔයාලට ඉදිරිපත් කරන්නේ ඒකයි. ඉතින් දැන් මම ඉස්සෙල්ලාම මේ කිරි ටිකට ලුණු තේ හැඳි කාලයි, වෙල්ල තේ හැඳයි දාලා මිශ්‍ර කරනවා. වෙල්ල තේ හැඳි එකහමාරක් විතර දාගත්තට කමක් නැහැ. ඉතින් ඔන්න මේවා තමයි පුංචි රහස්. දැන් අපිට තව වැඩක් කරගන්න ඕනේ. ඒ තමයි මේ සීනි ටික ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඔයාලට පිටි සීනි ගන්න තියෙනවා නම් හොඳයි. නැත්නම් ලේසිම දේ තමයි ග්‍රයින්ඩ් කරගන්න සීනි ටික. කේක් එකක් සාර්ථක කරගැනීමේ තව රහසක් තමයි මේක. ඉතින් දැන් මම මේ විදිහට සීනි ටික පිටි කරගත්තා. ඒක හැමම තියලා දැන් මම පාන් පිටි ටික හලා ගන්න යන්නේ බේකින් පවුඩර් දාලා. ඔයාලා බේකින් පවුඩර්, බේකින් සෝඩා පටල ගන්න එපා. බේකින් පවුඩර් කියන්නේ කේක් හදන්න ගන්න එක. බේකින් සෝඩා කියන්නේ සෝඩියම් බයිකාබනේට්. ඒක අපි ආප්ප හදන්න වගේ ගන්නෙ. පිරිසිදු කිරීම වලටත් ගන්න එකක් ඒ බේකින් සෝඩා කියන්නේ. ඉතින් බේකින් පවුඩර් වලින් ඕන වෙනවා තේ හැන්දක් හරියටම. තේ හැන්දක් දාලා පාන් පිටියකට දාලා මේ විදිහට හලා ගන්න ඕන 3 පාරක්. මේ විදිහට නැවත දාලා 3 පාරක් හලා ගන්න. දැන් අපිට තව වැඩක් තියෙනවා කරගන්න. ඒ තමයි කේක් එක හදන්න කලින් අපි කේක් තැටි සූදානම් කරගන්න ඕන. කේක් තැටිය. ඉතින් කේක් තැටිය කේක් එක හදලා සූදානම් කරගන්න ගියොත් බීට් කරලා ගොඩක් වෙලා කේක් මිශ්‍රණය තියන්න වෙනවා. ඒ හින්දා අපි මුලින්ම කරන්න ඕන කේක් තැටියට බේකින් පේපර් දාලා සූදානම් කරගන්න එක. රවුන්ඩ් තැටිය දාන්නේ ලිපේ තියෙන එක. ඒ වගේම හතරස් තැටිය ගත්තේ oven එකේ දාන එකට. මේ විදිහට ඔයිල් පේපර් කියනවා, මේකට බේකින් පේපර් කියනවා, පාච්මන්ට් පේපර් කියනවා. ඉතින් මේ කොලයක් අරගන්න ඕනේ. අරගෙන බලා ගන්නකො මම කරන විදිය. ඉතින් මේ කොලය අරගෙන දෙපැත්තකින් විතරක් උස සටහන් කරගෙන අනිත් දෙපැත්ත කේක් තැටිය ගානටම කපා ගන්න. ඒ වගේ කොටස් දෙකක් ඕනේ. ඊට පස්සේ කේක් තැටියට තෙල් පොඩ්ඩක් ගා ගන්න මේ විදියට. මොකද නැත්තම් කොලේ එහෙට මෙහෙට යනවා, තෙල් වලට ඇරිලා හිටිනවා. ඊට පස්සේ අනිත් කෑල්ල අනිත් පැත්තට ඒ විදියටම දාගන්න. ඉතින් හතරස් කේක් තැටිය මේ විදියට හදාගන්න පුළුවන්. ඔයාලට උලින් ටිකක් වැඩි වුණාට කමක් නැහැ. අපි බලමු රවුන්ඩ් තැටිය හදාගන්නේ කොහොමද කියලා. රවුන්ඩ් තැටියක් හදා ගන්නවා නම් ඒකේ ප්‍රමාණය බලලා රවුමක් මේ විදිහට කපා ගන්න. වට ප්‍රමාණය බලලා. ඊට පස්සේ ඒකේ උස ප්‍රමාණය සටහන් කරගෙන උස ප්‍රමාණයට හරියන්න පටියක් කපා ගන්න.
ඊට පස්සේ පටිය කෑලි වලට වෙන් කරගන්න. අඟල් 4ක විතර කෑලි වලට වෙන් කරලා ඊට පස්සේ ඒකෙත් තෙල් පොඩ්ඩක් ගාලා මේ විදිහට දාගන්න මැද රවුම. ඊට පස්සේ අර කපාගත්ත කොටස් ටික මේ විදිහට වටෙන් තියාගන්න. තෙල් ටිකක් හොඳට ගෑවුත් ඔයාලට මේක හිටිනවා ගන්නට. ඊට පස්සේ අපි කේක් ඇට දෙක සූදානම් කරගත්තා. දැන් ඉතින් කේක් එක හදාගන්නයි යන්නේ. මම මාගරින් ටික මේ විදිහට දාගත්ත බටර් ටික දාගෙන කුඩු කරගත්ත සීනි ටිකක් දාගත්තා. දාලා දැන් ඔන්න බීට් කරගන්නයි යන්නේ. ඉතින් ඔන්න තව රහසක් කියන්නයි යන්නේ මම. කේක් එක හදන්න ගන්න මාගරින් ටික ඒ වගේම බිත්තර ටික අපි ෆ්‍රිජ් එකේ ගොඩක් වෙලාවට තියන්නේ. ඉතින් මේ බටර් බිත්තර එළියට ගන්න ඕන කේක් එක හදන්න පැයකට විතර කලින්. ඒ කියන්නේ එළියට අරගෙන කූල් එක ගියාට පස්සේ තමයි කේක් එක හදන්න යොදා ගන්න ඕනේ. ඉතින් බීටරයක් ඕන වෙනවා. අතින් කරන්නත් පුළුවන්. මං කරලා නැහැ. මම කරලා ඔයාලට අතින් හදාගන්න විදියක් දවසක කේක් එකක් කරන්නම්. ඉතින් මේ විදිහට මේක බීට් කරගන්න ඔයාලා හොඳට මතක තියාගන්න ඕන. ඔන්න එක තව රහසක් මම කියනවා. මේක එක පැත්තකටයි බීට් කරගන්න ඕන. ඔයාලට මේක එක පැත්තකට කරලා ආයෙ අනිත් පැත්තට කරන්න ගියොත් වැඩේ සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් හරියටම විනාඩි 10ක් 15ක් අතර කාලයක් මේක බීට් කරගන්න ඕන. ගොඩාක් හොඳයි. ඔයාලට විනාඩි 15ක් කරගන්නවා නම් ඊට පස්සේ විනාඩි 15ක් මම මේ විදිහට බීට් කරලා දැන් බිත්තර ටික දාගන්නවා. බිත්තර වෙන වෙනම කඩලා දාන්න. ඉතින් එක එක බිත්තරේ දාලා විනාඩි 3 ගානේ බීට් කරගන්න. ඒ කියන්නේ එක බිත්තරයක් දානවා විනාඩි 3ක් බීට් කරනවා. ඊට පස්සේ ආයෙ අනිත් එක දානවා විනාඩි 3ක් බීට් කරනවා. අර පැත්තටමයි අපි මාගරින් සීනි බීට් කරපු පැත්තටමයි පැත්ත වෙනස් කරගන්න එපා. පිටි දාලා අවසන් වෙනකම්ම ඒ පැත්තම තමයි තියාගන්න ඕන. වලට හුරු පැත්තක් තියාගන්න අතේ. එතකොට මේක වරදින්නේ නැහැ. ඊට පස්සේ ඔක්කොම බිත්තර ටික මම ඒ විදිහට විනාඩි 3ක පරතරයකින් දදා බීට් කරගත්තා. ඉතින් මේ දැන් මම අන්තිම බිත්තරේ ඉතින් දැන් හරි වටේටත් ගෑවෙන ඒවා ඔක්කොම මේ විදිහට මිශ්‍ර කරලා ආයෙ ටිකක් බීට් කරගන්න. ඊට පස්සේ මේ හදාගත්ත කිරි ටික මම ඉස්සෙල්ලා ෆ්‍රෙෂ් මිල්ක් වලට වැනිලා තේ හැඳි එකමාරයි ලුණු තේ හැඳි කාලයි දාලා මිශ්‍ර කරගත්ත එක දැන් දාලා තව ටිකක් වෙලා බීට් කරගන්නවා. ඉතින් මේවෙන් තමයි ගොඩාක් රස වෙන්නේ. මේ කිරි එකෙන් ගොඩාක් සොෆ්ට් වෙනවා කේක් එක. ඊට පස්සේ කරගන්න ඕන තව වැඩක් තියෙනවා. අපි හදාගන්න ලිප හරි oven එක හරි ප්‍රී හීට් කරගන්න ඕනේ. ඉතින් මේ ලිපේ තියෙන එක මම මේ විදිහට තියුවා. පෑන් එකක් තියලා ඒක උඩින් තව සෝස් පෑන් එකක් තියුවා. ඔයාලට තියෙන එකක් තියාගන්න. දර ලිපේ වුණත් මේක කරන්න පුළුවන් මදකින්නේ. ඉතින් මේ විදිහට මම තියාගත්තේ අඩිය ගණනකම භාජනයක් තියනවා නම් මෙහෙම තියන්න ඕන නැහැ. අඩිය ගණකම් කරන්න තමයි මේ විදිහට තියාගත්තේ. ඔයාලට මතක ඇති මම පාන් පීසා එක කරා. ඒකත් මේ විදිහට කළේ. ඒ වගේම මේ වෙලාවේ ඔයාලා oven එකේ කරනවා නම් මේ වගේ වෙලාවට වගේ oven එක ප්‍රී හීට් කරගන්න සෙල්සියස් අංශක 200ට. ඉතින් දැන් මම පිටි ටික දාලා මේක කලවම් කරගන්න යන්නේ. ඔයාලට පිටි දාලා කලවම් කරගන්න පුළුවන් බීටරේ තියෙනවා මෙන්න මේ වගේ කොටස් දෙකක්. ඉතින් මේකේනුත් කරගන්න පුළුවන් අර බිත්තර කරපු පැත්තටම තමයි ඒත් බීට් කරන්න ඕනේ. ඉතින් මේක එච්චර වෙලා බීට් කරන්න ඕනේ නැහැ. විනාඩි 4-5 පිටි ටික හොඳට කලවම් වුණාම ඇති. පිටි ටික දාලා තමයි කලවම් කරගන්න ඕනේ. මම නම් හැන්දෙන් කරන්නේ. මට හුරු හැන්දෙන් හොඳට මිශ්‍ර කරගන්න මට පුළුවන් ඒක ඒ හින්දා. ඉතින් ඔයාලට ඕන නම් එකෙන් කරගන්න. ගොඩ වෙලා බිත්තර වගේ එතකොට අපි මාගරින් එතකොට සීනි ටික වගේ ගොඩ වෙලා බීට් කරන්න ඕන නැහැ. පිටි ටික හොඳට කලවම් වුණාම ඇති. හැන්දෙන් ටික දාලා මේ විදිහට හොඳට එක පැත්තට කලවම් කරගන්න. ඉතින් දැන් මම අන්තිම පිටි ටිකත් මේ විදිහට දාගත්තා. හොඳට මතක තියාගන්න මේ වටේ තියෙන ඒවත් අරගෙනම කලවම් කරන්න හැමතිස්සෙම බීට් කරනකොටත් ඒ වගේ. නැත්තම් සමහර කේක් එක ඇතුලේ සමහර වෙලාවට හරියට හැදිලා නැති වෙන්නේ එහෙම පොඩි අත්වැරදීම් හින්දා. ඊට පස්සේ සකස් කරගත්ත කේක් ට්‍රේ වලට මේ ටික දාගන්නවා මම භාගේ. ඊට පස්සේ හැන්දෙන් මේ විදියට තුනී කරලා මේක ලස්සනට හදාගන්න. හැන්දකින් හරි ස්පැචුලා එකකින් හරි වලට කරගන්න පුළුවන්. ඊට පස්සේ පොඩ්ඩක් මේ විදියට ටැප් කරගන්න. මොකද මේකේ තියෙන වාත බුබුලු පිට වෙන්න ඕනේ. බලා ගන්න මම මේ ගානට තමයි ප්‍රී හීට් කරගත්තේ ලිපේ තියෙන එක. ඊට පස්සේ මේක පරිස්සමින් තියාගන්න ඕන. අත ගෑවුනොත් එහෙම පිච්චෙනවා. අයන් එක වගේ රත් වෙලා තියෙන්නේ.
ඊට පස්සේ මේ ලිඩ් එකෙන් මේක වහගන්න. මෙතන සිදුරක් තියෙනවා. ඒක පොඩි කොළ කෑල්ලකින් හරි මොකකින් හරි ආවරණය කරගන්න. එතකොට හොඳට මේක බේක් වෙනවා. ඉතින් මේ තියෙන මේ සයිස් එකට තමයි මම ගින්දර තියාගත්තේ ඉවර වෙනකම්ම. දැන් අපි යමු oven එකට දාගන්න මේක බලන්න. oven එකේ ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන තැන් තියෙනවා. මම පොඩ්ඩක් පෙන්නන්නම්. oven එකේ ඉහළයි පහළයි දෙකටම රත් වෙන කොටසට දාලා තමයි කේක් එක තියන්න ඕන. සමහර වෙලාවට මේ වගේ අතපසු වීම නිසා කේක් එක උඩ කර වෙනවා යට අමුයි, එක්ක යට කර වෙනවා උඩ අමුයි. ඉතින් ඒ විදිහට ඒක බලලා හදාගන්න. ඒ වගේම තමයි වෙලාවත් අවශ්‍ය වෙලාව තියාගන්න. මම දැන් මේ කේක් එක මේකෙන් තියාගත්තා. ඔයාලා බලයි ඇයි මං සෙල්සියස් අංශක 200ට තියාගත්තේ කියලා. 200ට ප්‍රීහීට් කරලා ඒ විදිහට මම විනාඩි 10ක් මේක තියාගන්නවා. එහෙම තමයි මම කේක් එක හදන්නේ. ඉතින් විනාඩි 10ක් තියලා තමයි 175ට අඩු කරන්නේ. හරියට විනාඩි 10කින් හැබැයි ඒක මතක් කරලා අඩු කරන්න ඕනේ. ඉතින් මම ඒ විදිහට මේක තියාගත්තා. දැන් ඔන්න විනාඩි 10කට පස්සේ මම සෙල්සියස් අංශක 175ට මේක අඩු කරා. දැන් බලන්න විනාඩි 10කට පස්සේ අපේ ලිපේ තියප එකත් උතුරගෙන එනවා. මම දැන් oven එක 175ට අඩු කරගත්ත විනාඩි 10කට පස්සේ. ඔන්න දැන් හරියටම විනාඩි 35ක් ගියා මට ලිපේ එක හැදෙන්න. දැන් ලිපේ කේක් එක නම් සූදානම්. ගොඩාක් සුවඳක් දැනෙනවා. ඒ වගේම හොඳට මේක බේක් වෙලා තියෙන්නේ. ඔයාලට ටූත් පික් එකකින් බලන්න පුළුවන් ඇනලා වටේට ගෑවෙන්නේ නැතුව වේලිලා වගේ තියෙනවා නම් බේක් වෙලා. ඔන්න දැන් oven එකේ එකත් හරියට විනාඩි 40න් oven එකේ එක හැදුනා. මේ තියෙන්නේ කේක් දෙක මම හදාගත්තු. ඇත්තටම දෙකේම කිසිම වෙනසක් නැහැ. මේක කාලා බැලුවම නම් පොඩ්ඩක් අර උඩ දුඹුරු පාට වෙච්ච ගතිය අඩු වෙනවා. ලිපේ හදපුවාම මොකද ලිපේ උඩින් රස්නයක් එන්නේ නැහනේ. ලිපේ තිබ්බහම මේකේ තියෙන ගැටලුව තමයි පොඩ්ඩක් අඩිය කර වෙන්න බලනවා. ඒක ගැන කල්පනාවෙන් ඒකයි මම ටිකක් ඝනකම භාජන ගන්න කිව්වේ. ඉතින් දැන් මම මේ දෙකෙන්ම කපා ගන්නයි යන්නේ. ඊටමත් සොෆ්ට් එකට ඒ වගේම සුවඳට තියෙනවා. ඉතින් oven එකේ හදන එක නම් එච්චරම ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් ලිපේ කේක් එකක් හදලා හරියට හදාගන්න අමාරුයි ඇත්තටම. ඒ වුණාට මේක ඉතාමත්ම හොඳට තියෙනවා අර විදිහටම. මට කපනකොට තේරෙනවා දෙකම එකම ප්‍රමාණයට තියෙනවා කියලා. ඉතින් කනකොටත් ඉතාමත්ම රසයි. දෙකම හොයන්න බෑ. මේක ලිපේ හැදුවා කියලා කිසිම කෙනෙකුට හොයන්න බෑ රසෙන් නම්. ඉතින් ඔයාලත් හදලා බලන්න මේ විදිහට. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මං ගිහින් එන්නම්. මං කුසලා. ඔයාලට සුබ දවසක්.